සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ කලින් ප්ලේ වුණා වගේ වීඩියෝ එකක් කොහමද Capcut app එක පාවිච්චි කරලා හදන හැටි තමයි මේ වීඩියෝ ඔයාලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තෙන් එන notification bell icon එකත් එලෝ කියලා දාලා තියාගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වීඩියෝ එක හදාගන්නේ කියලා. ඉතින් මේකට ඔයාලා ඉස්සෙල්ලාම Capcut කියන app එක download කරගන්න ඕනේ. ඉතින් ඔයාලා දැන් මම download කරගෙන නැත්නම් Play Store එකට ගිහිල්ලා download කරගන්න. එහෙම download කරගෙන මෙන්න මේ විදිහට open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලා යනවා මෙන්න මේ වගේ තැනකට. ඉතින් තියෙනවා new project කියලා එකක්. new project උනාට පස්සේ ඔයාලා යනවා මෙන්න මේ වගේ තැන. ඉතින් එතන තියෙනවා video කියලා එකයි photos කියලා දෙකක්. ඉතින් ඔයාලා photos කියන එක touch කරන්න. එහෙම touch කරලා ඔයාලා මේ වීඩියෝ එකට photo 7ක් add කරගන්නවා. ඉතින් කැමති photo 7ක් මෙතනින් select කරලා add කරගන්න. මම මෙහෙම photo 7ක් add කරගන්නවා. ඉස්සෙල්ලා මම කරන්න තියෙන්නේ මේ යට තියෙන්නේ icon ගොඩක් අන්න එකකින් චුට්ටක් මෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා format කියලා එකක් තියෙනවා. ඉතින් ඒ format කියන එකට යන්න. format කියන එකට ගිහිල්ලා ඔයාලගේ තියෙනවා size එක 9.1.6 කියලා එකක් අන්න එක දෙන්න. එහෙම 9.1.6 දීලා ඊළඟට ඔයාලා කරන්න මේ ෆොටෝ ස්ක්‍රීන් එකට ෆිට නැත්තම් මෙන්න මේ විදිහට zoom කරලා ලොකු කරලා හදා ගන්න ඕනේ. ඉතින් ෆොටෝ 7 මේ විදිහට හදා ගන්න. එහෙම ෆොටෝ 7 ෆිට කරලා හදාන මේ එන්ඩින් කියලා තියෙන අන්තිමට අන්න එක ඩිලීට් කරලා අයින් කරගන්න. ඊළඟට කරන්න තියෙන ඔයාලා මේ ෆොටෝ වල ඩියුරේෂන් එක අඩු කරගන්න ඕනි. ඉතින් ඒකට ඉස්සලම තියෙන ෆොටෝ එක මත ඉස්සලා ටච් කරන්න. එහෙම ටච් කරලා මේ අයිනෙන් අල්ලගෙන මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක ඩියුරේෂන් එක අඩු කරගන්න. ඒ විදිහට ඉස්සලම ෆොටෝ ඩියුරේෂන් එක ඔයාලා 1.8ක් වෙනකන් අඩු කරගන්න. දෙවෙනි ෆොටෝ එකේ ඩියුරේෂන් එක ඔයාලා 2.0 වෙනකන් අඩු කරගන්න. තුන්වෙනි ෆොටෝ එකේ ඩියුරේෂන් එක ඔයාලා 1.8ක් වෙනකන් අඩු කරගන්න. හතරවෙනි ෆොටෝ එකේ ඩියුරේෂන් එක 2.0ක් වෙනකන් අඩු කරගන්න. ඒ විදිහට කලින් වගේ මාරුවෙන් මාරුවට 1.08යි 2.0ක් වෙනකන් ෆොටෝ 7 මෙන්න මේ විදිහට ඩියුරේෂන් එක අඩු කරගන්න. එහෙම ඩියුරේෂන් අඩු කරගෙන ඔයාලාම පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. අනේ link එකෙන් ගිහිල්ලා මේකට අදාළ audio එක download කරගෙන මෙතන තියෙන add audio කියලා එක කන්න එක touch කරලා sounds කියන එකට ගිහිල්ලා ඊළඟට ඔයාලා මෙතන තියෙන මෙන්න මේ icon එක අන්න එක touch කරලා මෙතන search කරන්න TT trending කියලා. එහෙම search කරද්දී පස්සේ උඩින් මෙන audio එක ඔයාලා add කරගන්න. එහෙම audio එක add කරගෙන මේ audio එකේ වැඩි කෑල්ල කපලා අයින් කරගන්න ඕනේ. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙහෙම අයිනටම යන්න. එහෙම ගිහිල්ලා මේ අන්තිම ෆොටෝ එක මෙහෙම ටච් කරලා ඔඩියෝ එක මෙන්න මේ ස්පීඩ් කියලා තියෙන්නේ අන්න එක දීලා මේ කපලා අයින් කරගන්න. හරි. ඊළඟට ඔයාලා කරන්න ඕනි මේ ෆොටෝ වලට කී ෆ්‍රේම් ඇඩ් කරගන්න එක. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක ඉස්සම ටච් කරන්න. එහෙම ටච් කරලා මේ ෆොටෝ එක ගානට ඔයාලා කොටස් පහකට මෙහෙම බෙදා ගන්න. ඉතින් මම මෙන්න මේ ගානට වගේ එක ෆොටෝ එකක් සෙට් වෙන විදිහට ඔයාලා කොටස් පහකට වගේ හදා ගන්න මේක. හොඳයි අපි දැන් බලමු කොහොමද මේ keyframe add කරගන්න කියලා. ඉස්සෙල්ලාම ෆොටෝ එකට ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට keyframe add කරගෙන මෙන්න මේ අයින චුට්ටක් zoom කරලා මෙන්න මේ විදිහට ලොකු කරලා හදා ගන්න. ඊළඟ keyframe එක add කරලා මෙන්න මේ මුල ලොකු කරලා හදා ගන්න. ඊළඟ keyframe එක add කරලා අනිත් මුල ලොකු කරලා හදා ගන්න.
හතුනි ෆ්‍රේම් එක මේ උඩ අයින තියෙන මෙහා පැත්තේ අන්න ඒක ලොක් කරලා හදා ගන්න. පස්සේ කී ෆ්‍රේම් එක ඇඩ් කරලා ගානට ෆොටෝ එක මෙන්න මේ විදිහට එන විදිහට හදා ගන්න. අන්නේ විදිහටම ෆොටෝ 7ටම කී ෆ්‍රේම් ඔයාලා ඇඩ් කරගන්න. ඒ විදිහට කී ෆ්‍රේම් 5ක් හැම ෆොටෝ එකකටම ඔයාලා ඇඩ් කරගන්න. හොඳයි කී ෆ්‍රේම් ඇඩ් කරලා මෙන්න මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ. හරි. අපි ඊළඟ ෆොටෝ වල කී ෆ්‍රේම් ඇඩ් කරගමු මේ විදිහටම. ඉතින් ඔයාලත් මේ විදිහට කී ෆ්‍රේම් 5ක් එක ෆොටෝ එකකට වැටෙන විදිහට ඇඩ් කරගන්න.
මේ අපි key frame ඔක්කොට වැඩ් කරලා ඉවරලා අපි දැන් බලමු කොහොමද play වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක play වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ලස්සන වීඩියෝ එකක් හදාගන්න. ඉතින් මම කියලා දෙන්න දැන් කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. උඩින් පේන ඊතලයක් වගේ අයිකන් එකක් තියෙන්නේ. අන්න ඒක ටච් කරලා ඔයාලට පුළුවන් වෙනදා වගේ මේ වීඩියෝ එක ඔයාලගේ සේව් කරගන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් කරන්න. නොදන්න යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න.